2021 අවුරුද්දේ සති 3ක් යන්නත් කලින් Samsung users පුදුම කරමින් Samsung සමාගම අලුත්ම ස්මාර්ට් ඩිවයිසස් කිහිපයක්ම හඳුන්වා දුන්නා. මේ ලොන්ච් එක ගිය මාසේ ඒ කියන්නේ ජනවාරි මාසේ 14 වෙනිදා රෑ 8ට තමයි පැවැත්වුනේ. මේගොල්ලෝ කියන විදිහට ජනවාරි 15 වෙනි පස්සේ මේ ඩිවයිසස් මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. මේ ලොන්ච් එකේදී Samsung Galaxy Buds Pro කියන earbuds දෙකත් Galaxy Smart Tag සහ Galaxy Smart Tag Plus කියන ස්මාර්ට් ඩිවයිසස් ලොන්ච් කරා. ඒ වගේම 2021 අවුරුද්දේ එන්න තියෙන ෆෝන් මොනවද කියලා බල හිටපු හැමෝම පුදුම කරමින් Galaxy S21 5G, Galaxy S21 Plus 5G සහ Galaxy S21 Ultra 5G කියන ෆ්ලැග්ෂිප් ඩිවයිසස් තුනද මේ ලොන්ච් එකේදී Samsung සමාගම ලොන්ච් කරා. ඒ විදිහට ලොන්ච් කරපු ඩිවයිස් වල රිවිව් වීඩියෝ එකක් තමයි මම අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් තාමත් Micronic Technology YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම Micronic Technology Facebook page එක like කරලා තියාගන්න. මොකද ඉස්සරහට එන්න තියෙන වීඩියෝ වගේම තාක්ෂණික දේවල් මම මේ page එකේ දානවා. හරි එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. මුලින්ම Galaxy Buds Pro කියන earbuds දෙක ගැන අපි බලමු. මේ Buds Pro දෙකෙන් ගොඩක් හොඳ sound quality එකක් ලබා දීලා තියෙනවා. මේ නිසා usersලට pro quality sound එක feel කරන්න හැකියාව ලැබෙනවා. මේ earbuds දෙකේ ගොඩක් දියුණු කරපු active noise cancelling technology එක තියෙනවා. මේ නිසා ගොඩක් noise තියෙන තැන් වලදීත් අපිට ගොඩක් හොඳ quality sound එකක් අහන්න අවස්ථාව ලැබෙනවා. quality හැම sound system එකකම ගොඩක් හොඳ sound එකක් ලබා දෙන්න two-way speaker system එකක් භාවිතා කරනවා. bass sound ලබා දෙන්න woofers සහ high pitch sound ලබා දෙන්න tweeters උත් භාවිතා කරලා ගොඩක් quality sound එක මේ two-way sound system එකකින් ලබා දෙනවා. දැනට තියෙන සෑම earbuds දෙකකම one-way speaker එකක් තමයි තියෙන්නේ. ඊට හේතුව ඒවැ තියෙන size එක. Samsung සමාගම අලුතින් launch කරපු Galaxy Buds Pro කියන මේ earbuds වලට ගොඩක් quality sound එකක් ලබා දෙන්න මේ earbuds වලට two-way speaker system එකක් සහ AKG sound system එකක් භාවිතා කරලා තියෙනවා. Galaxy Buds Pro වලට ලබා දීලා තියෙන 360 technology එක නිසා මේ earbuds වලින් ඇහෙන sound වල තාත්වික ගොඩක් quality sound එකක් අහන්න පුළුවන්. Intelligent motion tracking sensors භාවිතා කරලා සහ Dolby head tracking sensors භාවිතා කරලා අපේ ඔළුවේ movements අඳුර ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා මේ earbuds වලට. ඉතින් අපි ඔළුව හැරෙව්වත් audio එක recalibrate කරගෙන අපිට audio එක මැද්දෙන් අහනවා වගේම audio එක අහන්න හැකියාව ලැබෙනවා. ඊළඟට මම කතා කරන්න යන්නේ මේ Buds Pro වල තියෙන තවත් විශේෂ දෙයක් ගැන. ඒ තමයි ANC technology එක. ඒ කියන්නේ active noise cancelling technology එක. Galaxy Buds Pro වල තියෙන outer mic එකෙන් පිටත තියෙන noise monitor කරගෙන inner mic එකෙන් කන ඇතුලේ තියෙන noise monitor කරගෙන ඒකින් ගන්න reading එකට chipset එක හරහා anti noise signal එක generate කරගෙන 99% background noise ඒ වෙලාවෙදිම අඩු කර ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම intelligent active noise control system එක නිසා පිටතින් ඇහෙන කටහඬවල් එක්ක අපේ කටහඬ වෙන් කරලා අඳුර ගැනීමේ හැකියාව ලැබෙනවා මේ earbuds වලට. ඒ දේ උපයෝගී කරගෙන මේ earbuds වලට පුළුවන් අපි කාත් එක්ක හරි කතා කරනවාද කියලා අඳුරගෙන earbuds වලින් ඇහෙන sound එක control කරගෙන conversation එක පැහැදිලිව ඇහෙන්න සලස්වන්න පුළුවන්. ගොඩක් දිනෙට තියෙන විශාල ප්‍රශ්නයක් තමයි මේ වගේ තියෙන call quality එක. ඒ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට මේ earbuds design කරලා තියෙනවා voice pickup unit එක සහ මයික්‍රොෆෝන් තුනක් යූස් කරලා. ඒ නිසා පුළුවන් වෙලා තියෙනවා හොඳ පැහැදිලි කෝල් එකක් නිර්මාණය කරගන්න මේ earbuds වලින්. එක mic එකකින් අපේ voice එක අඳුරගෙන අනිත් mic දෙකකින් වටපිටාවේ තියෙන noise අවම කරලා අපේ voice එක amplify කරලා තමයි කෝල් එකට ලබා දෙන්නේ. කෝල් එකට තවත් විශාල බාධාවක් තමයි සුළඟ කියන්නේ. මේ නිසා කෝල් එක අනිත් පැත්තෙන් ඉන්න කෙනාට අපේ voice එක පැහැදිලිව ඇහෙන්නේ නැහැ. අන්න ඒ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට මේ earbuds ඇතුලේ wind chamber එකක් හදලා එන හුළඟ කෝල් එකට බාධාවක් නොවෙන්න neutralize කරලා දානවා. මෙන්න මේ පහසුකම් එක්ක ultimate sound experience එකක් ගන්න පුළුවන්කම ලැබෙනවා මේ Galaxy Buds Pro එක. මෙච්චර වෙලා අපි මේ earbuds වල තියෙන quality එක ගැන කතා කරා. ඊළඟට මම මේ earbuds වල තියෙන තවත් පහසුකම් කීපයක් ගැන කියන්න හදන්නේ. මේ earbuds වල තියෙන auto switch පහසුකම නිසා එක device එකකින් music අහනකොට අපේ phone එකට call එකක් ආවොත් ඒකට ඉතාමත් පහසුවෙන් ස්විච් කර ගැනීමේ හැකියාව ලැබෙනවා. මේ device එකට 2mm vent එකක් එකතු කරලා තියෙන නිසා කනේ pressure එක balance කරගන්න පුළුවන්. ඒ නිසා ඕනිතරම් වෙලාවක් මේ earbuds use කරන්න පුළුවන් අපිට කිසිම අපහසුතාවයකින් තොරව. ගොඩක් headset earbuds කනෙන් නිතරම ගැලවෙන්න බලනවා. මේ earbuds වල තියෙන තවත් විශේෂ දෙයක් තමයි මේ earbuds වල තියෙන audio quality එක. මේ earbuds වල තියෙන audio quality එක කියන්නේ active noise cancelling technology එකක්. ඒ කියන්නේ active noise signal එක generate කරගෙන 99% background noise ඒ වෙලාවෙදිම අඩු කර ගැනීමේ හැකියාව ලැබෙනවා.
Galaxy earbuds ඩිසයින් කරලා තියෙන විදිය අනුව කෙනෙක් මේ දෙක දාගෙන දුවනකොට උනත් ගැලවෙන්නේ නැහැ. ඒ වගේම මේ device එක IPX7 water resistant device එකක්. මේ earbuds අපිට කලර්ස් 3කින් මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. මේ earbuds ජනවාරි 15 ඉඳන් $199ක් වගේ මුදලකට අපිට මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. මම ඊළඟට කතා කරන්නේ අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක් ගැන. Samsung සමාගම ජනවාරි 14 ලොන්ච් එකේදී මම ඊළඟට කතා කරන්න යන මේ ස්මාර්ට් ටැග් කියන ඩිවයිස් එක හඳුන්වා දුන්නා. මේ ස්මාර්ට් ටැග් එක භාවිතා කරලා අපිට පුළුවන් අපි අතේ තියෙන පෝර්ටබල් උපකරණය හදිස්සියවත් නැති වුණොත් හොයාගන්න. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයාලගේ ගෙදර ඉන්න සුරතල් බල්ලට මේ ටැග් එක දාලා තිබ්බොත් ඌ කොහේ ගියත් ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් ඌ ඉන්න තැන හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඩිවයිස් එක රින් කරලා අපිට පුළුවන් මේ ඩිවයිස් එක තියෙන තැන හොයාගන්න. ස්මාර්ට් ටැග් එක වගේම ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මම ඊළඟට කියන්න යන ඩිවයිස් එක. ඒ ඩිවයිස් එක තමයි ස්මාර්ට් ටැග් ප්ලස් එක. මේ ඩිවයිස් එක අල්ට්‍රා වයිඩ් බෑන්ඩ් ටෙක්නොලොජි එක යූස් කරලා හදපු ඩිවයිස් එකක්. මේ ඩිවයිස් එක තියෙන තැනට යන අපිව ගයිඩ් කරනවා අපේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක. බිසි ලයිෆ් එකත් එක්ක අපිට අමතක වෙන දේවල් හොයාගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ ඩිවයිස් එක. මේ ස්මාර්ට් ටැග් එක $29.99කට ජනවාරි 29 න් පස්සේ මිලදී ගන්න හැකියාව ලැබෙනවා. ස්මාර්ට් ටැග් ප්ලස් කියන ඩිවයිස් එක $39.99කට මිලදී ගන්න පුළුවන්. මම ඊළඟට කියන්න යන්නේ ගොඩක් දෙනෙක් ආසාවෙන් බලන් හිටපු ඩිවයිස් එකක් ගැන. Samsung සමාගමේ ඊළඟ ෆ්ලැග්ෂිප් ඩිවයිස් එක විදිහට Samsung Galaxy S21 5G සහ S21 Plus 5G කියන ෆෝන් දෙක ලොන්ච් කරා. මම ඊළඟට කතා කරන්න යන්නේ මෙන්න මේ ඩිවයිසස් දෙක ගැන. මේ ෆෝන් දෙක බැලුවහම අනිත් ෆෝන් වලට වඩා ටිකක් වෙනස් විදිහේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මේ ෆෝන් එකේ ෆ්‍රේම් එකෙන් ආපු කැල්ලක් කැමරාව වටේට තියෙනවා. මේ ඩිසයින් එක කන්ට්‍රා කට් ඩිසයින් එක කියලා තමයි Samsung සමාගම හඳුන්වන්නේ. අපිට Galaxy S21 ෆෝන් එක Phantom Violet, Phantom Pink, Phantom Grey සහ Phantom White කියන කලර්ස් හතරෙන්ද Galaxy S21 Plus කියන ෆෝන් එක Phantom Silver, Phantom Black සහ Phantom Violet කියන කලර්ස් තුනෙන් මිලදී ගන්න පුළුවන්. මේ ඩිවයිස් එකට හොඳ viewing experience එකක් දෙන්න Samsung සමාගම H2H AMOLED display එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම 120Hz adaptive refresh rate එකක් මේ ෆෝන් එකට ලබා දීලා තියෙනවා. මේ නිසා ගොඩක් හොඳ smooth viewing experience එකක් ලබා ගන්න පුළුවන් අපිට මේ ෆෝන් එකේ. මේ ෆෝන් එකට එන eye comfort shield එක නිසා ෆෝන් එකේ display එකෙන් එන ඇසට අහිත කරපු blue light එක automatically filter කරගන්නවා අපේ usage එක analyze කරගෙන. Galaxy S21 ෆෝන් එකේ display එක අඟල් 6.2ක් සහ Galaxy S21 Plus ෆෝන් එකේ display එක අඟල් 6.7ක් වෙනවා. කැමරා එක ගැන කතා කරනවා නම් මේ ෆෝන් වල 12 megapixel ultra wide 2.2 aperture කැමරාවක්, ඒ වගේම 12 megapixel wide කැමරාවක් සහ 64 megapixel telephoto 3x hybrid zoom කැමරාවක්ද අඩංගු වෙලා තියෙනවා. මේ ෆෝන් සීරීස් එකේ 8K දක්වා වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ පහසුකමද ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ 8K වීඩියෝ එකකින් අපිට ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන් හරියට 33 megapixel කැමරාවකින් ෆොටෝස් ගත්තා වගේම ක්වොලිටි එකකින්. තවත් පහසුකමක් තමයි මේ ෆෝන් එකට ලැබුණු single take multiple output පහසුකම. මේ නිසා එක ෂොට් එකකින් අපිට ගොඩක් outputs ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. මේ ෆෝන් එක One UI 3 සමග අලුත් වෙලා වෙනස්ම විදිහේ අත්දැකීමක් අරගෙන අවිල්ලා තියෙනවා. ගොඩක් දේවල් අපිට කස්ටමයිස් කරගන්න, ඒ වගේම ෆෝන් එකේ graphic එහෙම ගොඩක් අලුත් වෙලා තව ගොඩක් දේවල් ලැබිලා තියෙනවා මේ One UI 3 නිසා. One UI 3 නිසා මේ ෆෝන් එක ලැබුණු තවත් පහසුකමක් තමයි object eraser කියන්නේ. මෙමගින් හිතන්න අපි ගත්ත ෆොටෝ එක ඉන්න මිනිස්සු අයින් කරගන්න ඕන කියලා. මේ විදිහට එක ටච් එකකින් අපිට මේ දේ කරගන්න හැකියාව ලැබෙනවා. Galaxy S21 ෆෝන් එක $799කටත් S21 Plus ෆෝන් එක $999කටත් මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා ජනවාරි 29 න් පස්සේ. Samsung සමාගම S21 සහ S21 Plus කියන ෆෝන් දෙක ලොන්ච් කරලා නවතින්නේ නැහැ. ඊළඟට එයාලගේ Galaxy S21 Ultra කියන ෆෝන් එකක් ලොන්ච් කරනවා. ඊළඟට අපි බලමු Galaxy S21 Ultra ෆෝන් එක කොහොමද කියලා. මුලින්ම මම මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරන්න හිතුවා. මොකද මේ ෆෝන් එකට ගොඩක් හොඳ කැමරා සෙටප් එකක් ලබා දීලා තියෙන නිසා. මේ සෙටප් එකට laser AF sensor එකක්, megapixel 108ක wide කැමරාවක්, 12 megapixel ultra wide කැමරාවක් සහ dual tele lens system එකක් ලබා
ලබා දීලා තියෙනවා. මේ 10 මෙගාපික්සල් ටෙලිෆොටෝ ලෙන්ස් දෙකෙන් 3x සහ 10x දක්වා ඔප්ටිකල් zoom කිරීමේ පහසුකම ලැබිලා තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ මෙගාපික්සල් 108ක කැමරාවෙන් ඕනිම එන්වයරන්මන්ට් එකකදීම ප්‍රෝ ලෙවල් එකේ ක්වොලිටි ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. උදාහරණයක් කිව්වොත් අපේ ඇසට පේන්නේ නැති low light තත්වයක් යටදී ගොඩක් හොඳ ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් කියලා තියෙනවා. මම කැමරා සෙටප් එක ගැන කතා කරන්න පටන් ගද්දි කිව්වා laser AF sensor එකක් තියෙනවා කියලා. මේ sensor එක භාවිතා කරලා ෆෝන් එකට දැනගන්න පුළුවන් කැමරා එකෙන් කැප්චර් කරගන්න ඔබ්ජෙක්ට් එකට කොච්චරක් දුර තියෙනවද කියලා. මේ ෆෝන් එකට මැක්‍රෝ ලෙන්ස් එකක් නැති වුණාට මම කියපු laser auto focus sensor එක භාවිතා කරලා අපිට පුළුවන් මැක්‍රෝ ෆොටෝස් ලබා ගන්න මේ ෆෝන් එකෙන්. ඒක වෙන්නේ මෙහෙමයි. අපි කැප්චර් කරගන්න යන ඔබ්ජෙක්ට් එක සෙන්ටිමීටර් 30ක් ඇතුළත තියෙනවද කියලා laser AF sensor එකෙන් ඩිටෙක්ට් කරගෙන කැමරා එක ඔටෝ ස්විච් කරගන්නවා 12 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකට. ඊට පස්සේ ඔටෝ ෆෝකස් කරගෙන ඇප්ලයි කරගන්නවා ඔප්ටිමල් මැක්‍රෝ සෙටින්ග්ස් 5 cm ඩිස්ටන්ස් එකක් තියෙන ක්ලෝස් අප් ෆොටෝ එකකට. මේ S21 Ultra ෆෝන් එකටත් 120 Hz රිෆ්‍රෙෂ් රේට් එකක්ද ලබා දීලා තියෙනවා. ඒ වගේම අඟල් 6.8ක Quad HD+ ඩිස්ප්ලේ එකක්ද ලබා දීලා තියෙනවා. තවත් විශේෂ දෙයක් හඳුන්වා දෙනවා Galaxy S21 Ultra ෆෝන් එකට මේ Samsung සමාගම විසින්. ඒ තමයි S Pen එක. මේ S Pen එක Galaxy Note phones වල වගේ S21 Ultra ෆෝන් එකට හරියන විදිහට හදලා තියෙන්නේ. Samsung සමාගම මේ pen model දෙකක් හඳුන්වා දෙනවා. ඒ තමයි S Pen එක සහ S Pen Pro කියන device දෙක. මේ S Pen Pro කියන pen එක ටිකක් advance කරලා Bluetooth features එකතු කරලා තියෙනවා. මේ හේතුවෙන් pen එකේ action වලින් ෆෝන් එකේ දේවල් ෆෝන් එක ටච් කරන්නවත් නැතුව කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. මේ launch එකෙන් පස්සේ S Pen එක available කියලා තියෙනවා. ඒ වගේම S Pen Pro කියන device එක මේ අවුරුද්දෙන් පස්සේ මිලදී ගන්න පුළුවන් කියලා Samsung සමාගම කියලා තියෙනවා. Galaxy S21 Ultra 5G device එක $1199කට ජනවාරි 29 පස්සේ මිලදී ගන්න හැකියාව ලැබෙනවා. අපිට මේ ෆෝන් එක Phantom Titanium, Phantom Navy, Phantom Brown සහ Phantom Black කියන කලර්ස් වලින් ලබා ගන්න පුළුවන්. Apple සමාගම වගේ Samsung සමාගමත් දැන් Galaxy S series එකට charger එක සහ earphone එක එකතු කරලා නැහැ. ඒකට හේතුව කියන්නේ Samsung users ලව පරණ charger එකයි earphone එකයි මේ device එකට use කරන්න උනන්දු කරවන්න කියලා. කොහොම වෙතත් මෙයාලම කියනවා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් charger එකයි earphone එකයි අඩු මිලකට මිලදී ගන්න හැකියාව තියෙනවා කියලා. මගේ ඊළඟ වීඩියෝ එකෙන් Samsung සමාගම 2021 අවුරුද්දට අලුතින්ම හඳුන්වා දුන්න අලුත් chipset එකක් ගැන වීඩියෝ එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගන්න. ඒ වගේම Micronic Technology Facebook page එක like කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා පහලින් comment කරන්න. මගේ ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.